ආයිබෝන් කියලා පිළිගන්නවා ගැජට් අඩා YouTube නාලිකාවට. ඔයගොල්ලෝ ඉස්සෙල්ලා දැක්කා වගේ රිමෝට් එකෙන් රචින්න පත්තු කරන්න පුළුවන් ගැජට් එකක් හදන විදිය තමයි අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් ටිකක් විතර පරක් වුණා මේ වීඩියෝ එක දාන්න. හෙට තමයි සිංහල අලුත් අවුරුද්ද. ඉතින් හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේක ඕනම කෙනෙකුට නිර්මාණය කරන්න පුළුවන් විදියට මම කියලා දෙන්නම්. ඉතින් එක දවසයි තියෙන ඒකින්ද හෙටම මේ වැඩේ ඔයගොල්ලන්ට පුළුවන් කරලා බලන්න. මේ ගැජට් එකේ රිමෝට් එක විදියට මම අරගත්තේ RGB ලයිට් කන්ට්‍රෝල් කරන්න පුළුවන් කන්ට්‍රෝල් එකකුයි රිමෝට් එකකුයි. සාමාන්‍යයෙන් ඕනම කෙනෙකුට මේ වගේ එකක් හරිම ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. මොකද ඕනම ඉලෙක්ට්‍රොනික ෂොප් වල මේ වගේ ඒවා මිලදී ගන්න තියෙනවා. රුපියල් 400 300ක් වගේ මුදලකට මේ වගේ එකක් මිලදී ගන්න පුළුවන් හින්දා ලේසියෙන්ම ඕනම කෙනෙකුට මේ වගේ එකක් හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකෙන් නිර්මාණය කරාම ඕනම කෙනෙකුට තේරෙන විදියට මට මේ වීඩියෝ එක කරන්නත් පුළුවන්. පරිපත නිර්මාණය කරන්න ගියොත් ඉලෙක්ට්‍රොනික නොදන්න අයට තේරෙන්නේ නැති හින්දා තමයි මම මේ පරිපතය යොදාගන්නේ මේ වැඩේට. මේ තියෙන කන්ට්‍රෝල් බොක්ස් එක ඇතුළේ තිබ්බ සර්කිට් එක. මේ සර්කිට් එක මම භාවිතයට කලින් ගත්ත හින්දා දැන් මේ වයර් පාස් වෙගෙන තියෙන්නේ. නැත්නම් ඔයගොල්ලන්ට මේ කහ පාටයි රතු පාටයි වයර් එක තියෙන තැනට බලා ගන්න වෙන්නේ 12 වෝල්ට් ජැක් බේස් එකක්. මේක වැඩ කරන්නේ 12 වෝල්ට් වලින්. මේ රතු පාට වයර් එක පාසලා තියෙන්නේ ධන වයර් එක විදියට, කහ පාට වයර් එක පාසලා තියෙන්නේ ඍණ වයර් එක විදියට. ඊළඟට ඔයගොල්ලන්ට තව පේනවා ඇති මෙතන ලයින් තුනක් තියෙනවා. ඒ ලයින් තුනකට සෙන්සරයක් සම්බන්ධ කරලා තියෙනවා. ඒක ඒ විදිහටම තියන්න. ඊළඟට තව ලයින් හතරක් බලා ගන්න පුළුවන්. 12 වෝල්ට් ධන ලයින් එක සහ RGB කියන ලයින් තුන. මම කලින් කිව්වා මේ පවර් ලයින් දෙකට අපි 12 වෝල්ටේජ් එක දුන්නට පස්සේ මේක ඇතුළට 12 වෝල්ටේජ් ගමන් කළා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා පොඩි සෙනර් ඩයෝඩ් එකක්. මේක 5 වෝල්ට් සෙනර් ඩයෝඩ් එකක්. මේකෙන් 5 වෝල්ට් වලට හරවලා 5 වෝල්ට් වෝල්ටේජ් එකක් මේ IC එකට ලබා දෙන එක තමයි මේකෙන් කරන්නේ. ඒ කියන්නේ අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක 5 වෝල්ටේජ් එකකුණුත් වැඩ කරගන්න පුළුවන්. අපි දැන් දන්නවා මේ සර්කිට් එකට වෝල්ටේජ් එක 5ක් දුන්නාමත් මේක වැඩ කරනවා කියලා. ඒ හින්දා අපිට පුළුවන් මේකට 18650 ලිතියම් බැටරියක් සම්බන්ධ කරන්න. මේ වගේ ලිතියම් බැටරිය හොයාගන්න ඕගොල්ලන්ට අමාරු නා. පරණ ලැප්ටොප් එකක බැටරියක් අරගෙන ගලවන්න. ඒ බැටරිය ඇතුලේ තියෙන මේ වගේ ලිතියම් බැටරි කෑලි 6ක් 7ක් වගේ තියෙනවා. ඊළඟට අපිට ඕන වෙනවා 5 වෝල්ට් වලින් වැඩ කරන රිලේ දෙකක්. ඉතින් මෙතෙන්දී ඔයගොල්ලෝ 12 වෝල්ට් රිලේ අරගන්නවා නම් ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා මේ සර්කිට් එකට වෝල්ටේජ් එක 12ක බැටරියකින් ලබා දෙන්න. මම මේ ගැජට් එක නිර්මාණය කරන්නේ මෙන්න මේ වගේ ලෑල්ලක් උඩ. මේක මම මේ විදියට නිර්මාණය කරන්නේ ඔයගොල්ලෝ හැමෝටම තේරෙන්න ඕන හින්දා. ඔයගොල්ලන්ට මීට වැඩිය හොඳ අදහසක් එයි. ඔයගොල්ලෝ ඒ විදියට ඒක නිර්මාණය කරගන්න. රිමෝට් කන්ට්‍රෝල් සර්කිට් එක මම මේ විදියට ලෑල්ලට මුලින්ම අලව ගත්තා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඇන හතරක් අරගෙන ලෑල්ල එක කෙරවලකින් මෙන්න මේ විදියට අපි සම්බන්ධ කරගන්න ඕන. මේ ඇන දෙකක් අතර පරතරේ අඟලක් වගේ තිබ්බාම හොඳටම ප්‍රමාණවත්. ඔයගොල්ලන්ට පේනවා ඇති ඇන හතරම සම්බන්ධ කරගෙන තියෙන විදිය කොහොමද කියලා. ඔයගොල්ලොත් ඒ විදියටම සම්බන්ධ කරගන්න. ඊළඟට 5 වෝල්ට් රිලේ දෙක මම මේ විදියට අලව ගන්නවා. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේකේ වයර් ටික සම්බන්ධ කරගන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලෝ මෙන්න මේ වගේ වයර් කෑලි දෙකක් අරගෙන මේ වයර් කෑලි දෙකම ඔයගොල්ලෝ සම්බන්ධ කරගන්න ඕන මේ සර්කිට් එකේ කොමන් ලයින් එකට. එහෙම නැත්නම් ධන 12 කියලා තියෙන පාත් එකට මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් ඕනම මේ જાතිය රිලේ එකක පින් 5ක් අපිට බලා ගන්න පුළුවන්. ඒකෙන් පින් 3ක් තියෙන පැත්තේ දෙපැත්තේ පින් දෙක තමයි මේ රිලේ වල කොයිල් එකට එන පින් දෙක. මේ පින් දෙකෙන් කැමති පින් එකකට අපිට පුළුවන් දැන් මේ වයර් දෙක මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්න. දැන් අපි අරගත්ත සර්කිට් එකේ RGB කියන ලයින් තුන ඉතුරු වෙලා තියෙනවා. මේකෙන් කැමති ලයින් දෙකකට මේ විදියට වයර් දෙකක් ඔයගොල්ලෝ සම්බන්ධ කරගන්න ඕනේ. දැන් අපිට පුළුවන් රිලේ වල කොයිල් එකට එන ඉතුරු පින් දෙකට මෙන්න මේ විදියට ඒ වයර් දෙක සම්බන්ධ කරගන්න. මේ ගැජට් එක ඔන් ඔෆ් කරගන්න ස්විච් එකක් සම්බන්ධ කරගන්න ඕන. මෙන්න මේ විදියේ ස්විච් එකක් තමයි මම මේකට සම්බන්ධ කරන්නේ. මේකේ එක පින් එකක් රිමෝට් කන්ට්‍රෝල් සර්කිට් එකේ ධන වයර් එකට සම්බන්ධ කරගන්නවා. අනිත් පින් එක බැටරියට සම්බන්ධ කරගන්නවා. බැටරිය සම්බන්ධ කරන්න කලින් අපි මේ රිලේ වල ඉතුරු වයර් ටික සම්බන්ධ කරගෙන ඉමු. සාමාන්‍යයෙන් වැඩි ඇම්පියර් ප්‍රමාණයක් ගන්න පුළුවන්. මේ වැඩේදී නම් TT වයර් එකක් වගේ හොඳටම ප්‍රමාණවත්. මේ වගේ පොඩි වයර් කෑල්ලක් අරගෙන රිලේ දෙකේම
පින් 3ක් තියෙන පැත්තේ මැද පින් දෙක මෙන්න මේ විදියට එකට සම්බන්ධ කරගන්න ඕනේ. මෙන්න මේ වගේ වැඩි ඇම්පියර් ප්‍රමාණයක් ගන්න පුළුවන් වයර් එකකින්. ඒ පින් එකටම තවත් වයර් එකක් සම්බන්ධ කරගන්නවා. ඉස්සලා ගත්තා වගේම වැඩි ඇම්පියර් ප්‍රමාණයක් ගන්න පුළුවන් වයර් එකක්. ඔන්න දැන් මම බැටරිය සම්බන්ධ කරගෙන තියෙන්නේ. බැටරිය සම්බන්ධ කරන්න අපිට හරිම ලේසි. අපිට කරන්න තියෙන්නේ සර්කිට් එකේ ඍණ වයර් එක බැටරියේ ඍණ පින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඒ වගේම තමයි සර්කිට් එකේ ධන වයර් එක අපි ස්විච් එකට සම්බන්ධ කරලා ස්විච් එක හරහා බැටරියේ ධන පින් එකට සම්බන්ධ කරගන්නවා. ඒ වගේම තමයි රිලේ එකට ඉස්සෙල්ලා සම්බන්ධ කරගත්ත නිල් පාට වයර් එක සර්කිට් බෝඩ් එකට එන ධන ලයින් එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. දැන් මෙතන තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි on off ස්විච් එකට සහ බැටරියට සම්බන්ධ කරලා තියෙන මේ රතු පාට වයර් එකෙන් වැඩි ඇම්පියර් ප්‍රමාණයක් ගන්න බෑ. ඒකට හේතුව තමයි මේකේ තිබ්බම වයර් එක තමයි මම සම්බන්ධ කළේ. ඒ හින්දා මම මෙන්න මේ විදිය වයර් එකක් සම්බන්ධ කරගන්නවා ටිකක් වැඩි ඇම්පියර් ප්‍රමාණයක් අරගන්න ඕන හින්දා. දැන් මම තවත් වයර් එකක් සම්බන්ධ කරගන්නවා බැටරියේ ඉඳන් බෝඩ් එකට ආපු ඍණ ලයින් එකට. ඒ වයර් එකේ අනිත් කෙලවර මම මෙන්න මේ විදිහට අපි ඉස්සෙල්ලා සම්බන්ධ කරගත්ත ඇණයකට සම්බන්ධ කරගන්නවා. මේ ඇණේ ඉඳන් තව වයර් එකක් අපි ඊළඟ ඇණ දෙකෙත් එක ඇණයකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නත් ඕනේ. දැන් රිලේ දෙකේ තව පින් දෙක හතරක් ඉතුරු වෙලා තියෙනවා. මේ එක පින් එකක් තමයි normal open කියන පින් එක. අනිත් පින් එක normal close කියන පින් එක. සාමාන්‍ය රිලේ එකක සඳහන් කරලා තියෙනවා. පොඩියට තියෙනවා මේ පින් එක යටින් අපිට බලා ගන්න පුළුවන් NC සහ NO කියලා. NO කියන්නේ normal open කියන පින් එක. අය පින් එකට අපි මෙන්න මේ විදියට වයර් දෙකක් සම්බන්ධ කරගන්න ඕන වැඩි ඇම්පියර් ප්‍රමාණයක් ගන්න පුළුවන්. මේ වයර් දෙකේ අනිත් කෙලවරවල් දෙක ඉතුරු වෙලා තියෙන අපි සම්බන්ධ කරගත්ත ඇණ දෙකට සම්බන්ධ කරගන්න ඕනේ. මේ ගැජට් එකේ ප්‍රධානම කොටසක් තමයි මෙන්න මේක. මේක තමයි හීටින් කොයිල් එක. දැන් ඔයගොල්ලෝ බලන්න ඇති මේ වගේ හීටින් කොයිල් එකකුත් මේ වැඩේට ඕන වෙනවද කියලා. මේක හොට් එයා ගන්න එක හීටින් කොයිල් එකක්. ඉතින් මේ හීටින් කොයිල් වල තියෙනවා මෙන්න මේ වගේ ගොඩක්ම තුනී හීටින් කොයිල්. ඉතින් මේ වගේ කෑල්ලක් අරගත්තාම ඇති අපේ වැඩේට. ඉතින් ගොඩක් දෙනෙකුට මේ වගේ හොයාගන්න අමාරුයිනේ. ඒගොල්ලන්ට පුළුවන් පරණ බවුත් එකක් අරගෙන බවුත් එක ඇතුලේ තියෙන මේ જાතිය හීටින් කොයිල් එකෙන් කෑල්ලක් මේ වැඩේට අරගන්න. ඔන්න දැන් අපිට පුළුවන් පරණ බවුත් එකකින් හරි හොට් එයා ගන්න එකකින් හරි ගලවගත්ත හීටින් කොයිල් එක මේ ඇණ දෙකක් අතරට මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්න. ඔන්න දැන් ඊළඟ ඇණ දෙකෙත් ඒ විදියටම හීටින් කොයිල් එකක් මම ඔතා ගත්තා. ඔන්න දැන් අපේ වැඩේ ඉවරයි. දැන් අපිට තියෙන මේක වැඩ කරනවද කියලා බලන්න. තව දෙයක් මතක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ මේකට 12 වෝල්ට් බැටරියක් සම්බන්ධ කරන්න හිතාගෙන ඉන්නවා නම් ඔයගොල්ලෝ ගන්න රිලේ අනිවාර්යෙන් 12 වෝල්ට් වලින් වැඩ කරන රිලේ වෙන්න ඕනේ. ඒ වගේම තමයි මම ඔයගොල්ලන්ට කිව්වා ඉස්සෙල්ලා මතක ඇති මේ ඇණ දෙකක් අතර පරතරය අඟලක් තියන්න කියලා. ඔයගොල්ලෝ 12 වෝල්ට් බැටරියක් පාවිච්චි කරනවා නම් අඟල් දෙකක් තුනක් වගේ තියන්න. නැත්නම් හීටින් කොයිල් එක දිග අඩු වුණොත් ඉක්මනට පිච්චිලා යන්න ඉඩ තියෙනවා. තවත් පුංචි පැහැදිලි කිරීමක් තියෙනවා කරන්න. ඒ තමයි ඕනම RGB light control එකකට අපි පවර් එක දුන්නාම රතු නිල් කොළ කියන පාටවල් තුන මාරුවෙන් මාරුවට ඔටෝමැටික් පත්තු වෙනවා. ඒක නවත්ත ගන්න අපිට පුළුවන් R කියන ඒ කියන්නේ රිමෝට් එකේ R කියලා තියෙන රතු පාට බටන් එක එබ්බුවාම රතු පාට පත්තු වෙනවා. නිල් පාට බටන් එක එබ්බුවාම නිල් පාට පත්තු වෙනවා. කොළ පාට බටන් එක එබ්බුවාම කොළ පාට පත්තු වෙනවා. දැන් අපි මෙතෙන්දි කරලා තියෙන්නේ RGB කියන ලයින් තුනෙන් ලයින් දෙකකට රිලේ දෙක සම්බන්ධ කරලා තියෙනවා. එතකොට අපි රිමෝට් එකේ රතු පාට හරි නිල් පාට හරි කොළ පාට හරි බටන් එකක් එබ්බුවාම එක රිලේ එකක් ඔන් වෙනවා. අනිත් බටන් එකක් එබ්බුවාම අනිත් රිලේ එක ඔන් වෙනවා. එතකොට අපි ලයින් දෙකක් අරගත්ත හින්දා ඉතුරු වෙලා තියෙන ලයින් එකට අදාළ බටන් එක එබ්බුවාම රිමෝට් එකෙන් රිලේ දෙකම ඕෆ් වෙලා තියෙන්නේ. අපි මුලින්ම කරන්න ඕන මේ සර්කිට් එක ඔන් කළා ඒ අදාළ ඕෆ් වෙන බටන් එක එකපාරක් ක්ලික් කරලා රිලේ දෙක ඕෆ් කරගෙන තමයි රචින්න දෙක මේකට සම්බන්ධ කරන්න ඕනේ. අපි දැන් මේ විදිහට කරලා බලමු. ඔන්න දැන් අපේ ගැජට් එක නම් හදලා ඉවරයි. දැන් අපිට මේක අත්හදා බලන්න තමයි තියෙන්නේ. ඊට කලින් ඔයගොල්ලන්ට තප්පර 5ක් දෙන්න ටක් ගාලා ගිහිල්ලා ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්න Instagram එකේ Facebook page වලට මේක share කරලා එන්න ටක් ගාලා. මේ වීඩියෝ එක ෂෙයා කරපු හැමෝටම බොහොම ස්තුතියි. ඔන්න දැන් එළියට අරගෙන ආව ගැජට් එක රචින්න දෙකක් මේ විදියට හීටින් කොයිල් එක යටින්ම සම්බන්ධ කරගන්නවා. අපි මේ ගැජට් එක ඔන් කරලා
කොළපාට බටන් එක එබුවාම තමයි රිලේ දෙක ඔෆ් වෙලා තියෙන්නේ. දැන් මම මේ ගැජට් එක හදපු විදියට. ඔන්න දැන් ටිකක් දුරට ගිහිල්ලා මේකේ නිල් පාට බටන් එක අපි ඔබලා බලමු. රචින්න එක පත්තු වේද කියලා. ඔන්න අපි හදපු දුරස්ථ පාලක රචින්න පුපුරවණය සුපිරියටම වැඩ කළා. හැබැයි පුංචි ප්‍රශ්නයක් වුණා. ඔයගොල්ලෝ දකින්න ඇති. මෙතෙන් මම සම්බන්ධ කරපු රචින්න දෙකම එකවර පිපුරුවා. ඒකට හේතුව තමයි මේ පාත් දෙක ළඟ වැඩි. ඒ කියන්නේ අපි මේ N හතර සම්බන්ධ කරලා තියෙනවා ළඟ වැඩි. ටිකක් දුරකට වෙන්න සම්බන්ධ කරන්න. මොකද එක රචින්නයක් පත්තු වෙන්නේ එක බටන් එකකින්. ඒ විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. රතු පාට බටන් එක එබුවාම අනිත් රචින්නේ පත්තු වෙන්න තමයි හදලා තිබ්බේ. නමුත් එක රචින්නයක් පත්තු වෙද්දී අනිත් එකට ගිනි දැල්ල ගිහිල්ලා ඒකත් පත්තු වුණා. ඉතින් ඔයගොල්ලෝ හදද්දි ටිකක් දුරින් ඈත් කරලා හදන්න. එහෙනම් ඔන්න සුපිරි වැඩක් ඕගොල්ලන්ට කියලා දුන්නා. කරලා බලන්න ඔන්න අද විතරයි තියෙන්නේ. මොකද අද තමයි අවුරුදු. එහෙනම් හැමෝටම සුබ අලුත් අවුරුද්දක් ගිහිල්ලා එන්නම්. මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ දිගටම බලන්න bell icon එක click කරලා තියාගන්න. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.